PowerPoint presentation එකක් කරන්න ඔයාට කොච්චර වෙලාවක් යනවද? ලොකු වෙලාවක් අරගෙන තාමත් ප්‍රොෆෙෂනල් විදියට ප්‍රසන්ටේෂන් එකක් හදාගන්න අමාරුයිද? ඔන්න මං අද විසඳුමක් විදියට ඔයාලට eMark AI mouse එක අරගෙන ආවා. අද අපි කතා කරන්නේ මේ සොෆ්ට්වෙයාර් එකේ තියෙන AI PPT කියන ෆන්ක්ෂන් එක ගැන. ඔන්න ඔයත් ප්‍රසන්ටේෂන් එකකට අවශ්‍ය කරුණු හොයාගන්න ගිහින් අමාරුවේ වැටිලා ඉන්නවා නම් මං හිතනවා මේ ඩිවයිස් එක ඔයාට වැදගත් වෙයි කියලා. ඉතින් අපිට අවශ්‍ය ටොපික් එක දීලා අපිට ඕන විදියට දැන් ලේසියෙන්ම PowerPoint presentation එකක් කරගන්න පුළුවන්. ඒ වගේම ඒක ඩවුන්ලෝඩ් කරලා ඔයාට අවශ්‍ය විදියට ෆොටෝස්, ටෙම්ප්ලේට්ස්, ෆොන්ට්ස් කස්ටමයිස් කරගන්නත් පුළුවන්. ඉතින් මේ හැමදේම ඔයාට ෆ්‍රී. කිසිම සබ්ස්ක්‍රිප්ෂන් එකක් නැතුව දැන් ඔයාට ලබා ගන්න පුළුවන්. මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එනවා මේ ඩිවයිස් එකෙන් කොහොමද ලිමිටේෂන්ස් නැතුව AI images generate කරගන්නේ කියලා. ඉතින් ඉස්සරහට එන වීඩියෝස් ටික බලන්න සාලා එන්ටර්ප්‍රයිසස් අපි එක්ක එකතු වෙලා ඉන්න.